අයිබෝන් කියලා පිළිගන්නවා SL menu YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අධ්‍යාපන වීඩියෝ එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම. හරියන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එකේ කොහොමද කම්පියුටර් සිස්ටම් එකට හදාගන්නේ කියලා. ඉතින් මේකට ගොඩක් ඇප්ලිකේෂන් තියෙනවා. ඉතින් සමහර විට මේ ඇප්ලිකේෂන් ඔයාලත් ඉන්ස්ටෝල් කරගෙන ඔයාලට මේ වැඩේ කරගන්න බැරුව ඇති. ඉතින් ගොඩක් අය මේකට ප්‍රශ්නයක් විදිහට මේකට ට්‍රික් නැත් දැහුවා. ඉතින් මම ඒ වගේ හොඳ සුපිරි ඇප්ලිකේෂන් එකකින් ඔයාගේ ෆෝන් එක කොහොමද කම්පියුටර් එක විදිහට යූස් කරන්න කියලා තමයි අද මම වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් ඔයා channel එකට තාමත් අලුත් නම් ඒ වගේම මගේ channel එකෙන් ඔයාලට බලාගත්තේ මේ වගේ තාක්ෂණික වීඩියෝ වගේම ෆෝන් එකෙන් YouTube කරනවා නම් ඔයාලට මගේ channel එකේ ගිහිල්ලා බලද්දී ෆෝන් එකෙන් YouTube කරනාට වීඩියෝ රෑන්ක් කරගන්නේ කොහොමද, ඔයාගේ audience එකක් හදාගන්නේ කොහොමද, මේ වගේ සරල ට්‍රික් මම මගේ channel එකෙන් කරලා තියෙනවා. ඉතින් ඒවත් ගිහිල්ලා බලන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට තියෙන රතුවල subscribe කියලා බටන් එක ඉතින් ඒක ක්ලික් කරගත්තා මේ වගේ තාක්ෂණික වීඩියෝ YouTube ගැන වීඩියෝ හැමදාම ඔයාලට මගේ channel එකෙන් බලාගත්ත ඉතින් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවාම notification එක මාර්ගය ළඟටම ගෙන්න ගන්න වෙන නම් එතන ඉන්න bell icon එකත් all notification click කරගන්න. වීඩියෝ එකට like එකක් දාන්න, මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එක ගැන ප්‍රශ්න තියෙනවා නම් වීඩියෝ එක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන් comment එකක් දාන්න. මොකද ඔයා නොදන්න දෙයක් වුණත් එතකොට මට reply කරලා ඔයාට එතනින් දැනගත්ත හැකි. ඉතින් වීඩියෝ එක නොදන්න යාළුවන්ට මතක ඇතුව share කරන්න. ඉතින් වැඩි කතා නැතුව අද මේ වීඩියෝ එකේදී මේකට application එකක් අපිට download කරගන්න වෙන කියලා. ඉතින් මම මේ application එක ඔයාලට Google Play Store එක හරහා MB 9ක් 10ක් වගේ පොඩි ගානකට download කරගත්තා. ඉතින් මම ඇප්ලිකේෂන් එක පෙන්නන්න ඔයාලට බලාගත්තා මේ මෙතන තියෙන කම්පියුටර් කියලා මෙන්න මේ වගේ අයිකන් එකක් එක්ක ඇප්ලිකේෂන් එක මේක ඔයාලා කම්පියුටර් ලන්චර් කියලා සර්ච් කරපුවම මේක ඔයාලට Play Store එකෙන් download කරගත්තා. ඉතින් මම මේක download කරන හැටි දැන් කියන්නේ නැහැ. මොකද වීඩියෝ එක දික් වෙන හින්දා දැන් මම මේක download කරන් තියෙන හින්දා මේක open කරගන්නවා. හරියන්නේ මේ ඇප්ලිකේෂන් එක මුලින්ම ඕපන් කරන කෙනෙක්ට මෙතන allow කියලා දෙන්න වෙයි. ඉතින් මේ ඇප්ලිකේෂන් එකට ඔයාගේ permission දෙන්න වෙයි. ඉතින් මෙහෙම ඔයාලා එකපාරක් ඒ ඇප්ලිකේෂන් එක ක්ලික් කරගත්තාම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට home එකට ආයෙනවා. ඉතින් යාළුවෝ ඔයාලට බලාගත්තා කි දැන් මගේ ෆෝන් එකේ home page එක ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලා දැනටවත් ඔයාලට පේනවා ඇති. මෙන්න මේකේ දැන් මගේ කම්පියුටර් එක විදිහට මගේ ෆෝන් එකේ සිස්ටම් එක තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලාගත්ත හැකි මෙන්න මෙතන පොඩි ඊතලයක අයිකන් එක මේක ඔයාලා එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලගේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක ඒ වගේම බ්ලූටූත් මේ වගේම ඔයාගේ data connection එක මේ හැමදේම මෙතනින් බලාගත්ත හැකි. ඉතින් මෙතන යාළුවෝ උඩට මෙන්න මෙහෙම ඔයාලා පොඩ්ඩක් එකපාරක් මෙන්න මෙතන යාළුවෝ ඔයාලට එන්නේ එතනම තියෙන උඩට තියෙන ඊතලයේ මෙන්න මෙහෙම එකපාරක් ඔයාලා උඩට ක්ලික් කරාන්ට. එතකොට ක්ලික් කරගත්තාම ඔයාගේ ෆෝන් එකේ තියෙන apps සියල්ල මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට යනවා. ඔයාලා එතන එකපාරක් උඩට ඇද්දාම මෙන්න මේ වගේ ඔයාලට ඔයාගේ ෆෝන් එකේ තියෙන සියලුම apps ඒ වගේ හැමදේම එතනින් බලාගත්තා. මෙතන Google Play Store එක ඔයාලට බලාගත්ත හැකි. ඒ වගේම WhatsApp එක, Facebook එක, Google Photo, Gmail, Camera මේ වගේ ඔයාලට බලාගත්ත එක. ඒ වගේම ඔයාලනේ මෙතන ඔයාලගේ ෆෝන් එකේ install කරගත්ත application සියල්ලම බලාගත්තා. මෙන්න මෙහෙම ඔයාලට පල්ලෙහාට ඇද්දි බලාගත්ත හැකි. මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ මම install කරගත්ත application සියලුම දේවල් මෙන්න මේ විදිහට ඔයාලට බලාගත්ත හැකි. ඊට පස්සේ යනවා ඔයාලට කන් තියෙන ආයෙත් මෙන්න මේ ඒක එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලට ආයෙත් ඔයාලගේ හෝම් එකට එනවා. ඉතින් යාළුවෝ ඔයාලට ගොඩක් දෙන ප්‍රශ්න තමයි මේකයි ඔයාලගේ කොහොමද පරණ සිස්ටම් එකට එම කියන්නේ ඔයාගේ Android සිස්ටම් එකට ආයෙ ගන්න කියලා. ඉතින් මම දැන් ඒකත් එකපාර කියලා දෙන්නම්. ඔයාලට කරන්න තියෙන යාළුවනේ එන්නේ ඇප්ලිකේෂන් එකට ආයෙ ඔයාලා ගිහිල්ලා එකපාරක් ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තාම ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා මොකක් හරි ඇප්ලිකේෂන් එකක් ඔයාලගේ launcher එකක් install කරලා තියෙනවා නම් ඔයාලට ඒක හෝ ඔයාලගේ home එකට එතන දෙන්න වෙයි. ඉතින් මම මෙතන මගේ no application එකෙන් තමයි මම මගේ home page එක හදන් තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට home page එක හදාගන්න වෙයි නම් ඔයාලට පුළුවන් home එක මෙන්න මේ විදිහට ෆෝන් එකේ හදාගන්න. මම ඉතින් ඒක ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක ගැන මම මේ වීඩියෝ එකෙන් වැඩි කතා කරන්නේ නැහැ. ඉතින් ඔයාලා ඇප්ලිකේෂන් එක මත එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලට ආයෙ ඔයාලගේ ෆෝන් එකේ Android system එකට ගියා. ඉතින් මම ඔයාලට මේක කියලා දෙන හැටි මුලින් ඉඳන් ඔයාලට තේරෙන සිංහලෙන් හැමදේම step by step කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා හිතුව නිසා තමයි මම මේ වීඩියෝ එකෙන් අද ඒ ගැන කතා කරේ. ඉතින් අනිවාර්යෙන් subscribe කරන් තියාගන්න. මේ වගේ තාක්ෂණික අලුත් වීඩියෝ ඔයාලට බලන්න තියෙන හොඳම තැන තමයි මගේ channel එක. ඉතින් අනිවාර්යෙන් subscribe කරගන්න. වීඩියෝ නොදන්න යාළුවන්ට මතක ඇතුව share කරන්න. ඊට like එකක් දාන්න. වීඩියෝ ගැන අදහස ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාලා යන්න. SM menu page එක like කරන්න. මේ වගේ තාක්ෂණික වීඩියෝ එකකින් හැම එකක් සුබම සුබ දවසක් මගේ යාළුවා.